දිනම සාදරයෙන් පිළිගන්න Edu Lk YouTube channel එකට අපි subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ දැම්ම subscribe කරලා අපි ඉස්සරහා මේ වගේ වීඩියෝ ගොඩක් ගේනවා. අද අපි කතා කරන්න යන්නේ Click Labs කියන app එක ගැන. ලංකාවේ දැනට පොඩ්ඩක් ප්‍රසිද්ධ app එකක් මේක. ප්‍රසිද්ධ වීගෙන යන app එකක්. ඒ වගේම මේක සල්ලි ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම සල්ලි ගන්න පුළුවන්. ගත්ත අයත් ඉන්නවා. මම ගාව ඒවට proof උත් තියෙනවා. මම අනිවාර්යෙන් proof ටික first comment එකෙන් දානවා. අපි බලමු app එක ගැන. මේ app එක Click Labs කියලා තමයි කියන්නේ. ඔයගොල්ලන්ට Play Store එකෙන් ගන්න පුළුවන්. ඒ app එක නැත්නම් Google එකේ type කරලා Click Labs APK download කියලා ගැව්වොත් එතනින් download කරගන්න පුළුවන්. අනිවාර්යයෙන් APK PO කියන site එකේ ඔක තියෙනවා. දැන් අපි app එක ඇතුළට ගියොත් මේක තමයි app එක. දැන් මේ සාමාන්‍යයෙන් බැලුවම අපි දැන් වීඩියෝ එක බැලුවම ඒගොල්ලන්ගේ වීඩියෝ බලනවට තමයි ගෙවනවා කියන අපිට සල්ලි ගෙවන්නේ. කියන්නේ ජෙම් බොක්ස් විදිහට තමයි ගෙවන්නේ. ඒවල coin තියෙන අපි ඒ coin එකතු කරලා තමයි ඩොලර් එකකට යන්න ඕනේ. ඩොලර් හදා ගන්න ඕනේ. දැන් ඔක මුලින්ම එන කෙනෙක් බලනවා ඇති රෙජිස්ටර් වෙන්නේ කොහමද අරා මේවා කියලා බලනවා ඇති. දැන් රෙජිස්ටර් වෙන එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. app එක දාගෙන app එකට වාගේ ඇතුළට ගිය ගමන් ඔයගොල්ලන්ට පුළුවන් Google account එක රෙජිස්ටර් වෙන්න පුළුවන්. Facebook එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. phone number එකෙන් රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඔයගොල්ලන් නම ගම ඇඩ්‍රස් අරම මොකුත් දෙන්න ඕනෙත් නැහැ. ඔයන්ට ඒක විජාට ලේසියෙන්ම රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වුණොත් මේ වගේ වින්ඩෝ එකක් තමයි තියෙන්නේ ඔයගොල්ලන්ට. නැත්තම් ස්ක්‍රීන් එක මේ වගේ තමයි පේන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ ගන්න තියෙන්නේ. වීඩියෝ බලද්දී මේ යටින් පෙන්වන ටයිම් එක. ඔයන් පේනවා ඇති මේ තප්පර 32යි 31යි එම යන්නේ. ඒ තප්පර ගාන සම්පූර්ණ කරනම උන ගමන් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලන් දෙනවා මේ coin box එක. ඇත්තම ඩයමන්ඩ් චෙස් කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් මෙන්න මේ box එක අපි ඕපන් කරලා බලමු. ඕපන් කරාම මේ වගේ coin නම් වෙනවා. club points කියලා තියෙනවා. මේ referral tickets කියලා හම්බ වෙනවා. මේ referral tickets කියන්නේ මෙන්න මේවට. දැන් මේ tickets මම දැන් මේ තියෙන මෙතන 107ක් තියෙන 150 107ක් ඔයලා තියෙන්නේ. ඒක ඔයන ගෙච්චල් අමාරු දෙයක් නෙමෙයි. හොයන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම්. දැන් මේ මගේ එක ටිකට් එක අපි ඕපන් කරලා බලමු. දැන් ලක්කි ගන්නවා තමයි ඉතින් ටිකට් එක ඕපන් වෙන්නේ. ටිකට් එකේ තියෙන ගාණ අපිට හම්බෙන්නේ ඉතින් ලක්කි ගන්නවා තමයි. දැන් මෙතන ටිකට් තියෙනවා 9ක්. ඒ ටිකට් 9න් අපි එකක් තෝරන්න ඕනේ. අපි දන්නේ නැහැ කීයද තියෙන ඩොලර් එකක් තියෙනවා ඩොලර් බිංදුවක් තියෙනවා ඩොලර් නැද්ද? අපි දන්නේ නැහැ වෙන ලක් බයි chance එකක් තෝරමු. දැක්කම ඩොලර් එකක් හම්බුණා ඒකේ. ඩොලර් 10 වුණ ගමන් ගන්න ඕන. මෙතන තියෙන ඩොලර් 0.20 0.70 තියෙනවා. මේ වගේ තියෙන ඩොලර් එක තමයි වැඩිම තිබිලා තියෙන්නේ. මම ඒක අරගත්තා. බැක් එක. දැන් ඒක අපේ account එකට ඇවිල්ලා තියෙනවා. ඒක අපේ account එකේ තියෙනවා ඉතින්. ඩොලර් එක ඇවිල්ලා තියෙන. දැන් මේ අපිට මේ තව විදියක් තමයි coins exchange කරගන්න පුළුවන් වැඩි ගානකට. මේ coin 300ක් දීලා අපි 3000ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඒගොල්ලන්ට අපේ coins දුන්නා. ඒගොල්ලෝ නිකන් මං හිතන්නේ ඒගොල්ලෝ ඒක invest කරනවා ඇති කොහෙට හරි. ඒගොල්ලන්ගේ app එකේම site එකේ invest කරනවා ඇති. ඒකෙන් ඊට පස්සේ පැය 24කින් පස්සේ ඒගොල්ලෝ අපි coin 300ක් දුන්නා. ඒගොල්ලෝ 3000ක් දෙනවා අපිට ඒක. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක දාගුණයක් දෙන ඒ වගේ. එහෙමත් වෙන්න පුළුවන්. දැන් මම කෙලින්ම ප්‍රධාන තැනට එන්න. ඔයගොල්ලෝ මේක දන්නවත් වීඩියෝ කරලා ගන්න පුළුවන්. ඒ වගේම මේ reports කියන එකට ගිහිල්ලා මෙතන redeem code එකක් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මම පල්ලෙහා description එකේ දානවා redeem code එක. ඒ redeem code එකෙන් ඔයගොල්ලෝ join වෙලා ඒකේ තියෙන redeem code number එකක් තියෙනවා. ඒ number එක මෙතන ඇවිල්ලා ගහුවම ඔයන් ඩොලර් එකක් free හම්බ වෙනවා මුලින්ම. ඔයගොල්ලන්ට එතනින් ගන්න පුළුවන් ඒක. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේම redeem code එකක් හදාගන්න. මෙතන invite friends කියලා තියෙන එකට ගියාම මෙතන ඔයගොල්ලන් generate කරලා දෙනවා redeem code එක. එතන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ code එකක් හදාගන්න. ඒ code එක හදලා මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් share කරගන්න WhatsApp, Telegram ඔය ඕනේ share කරගන්න පුළුවන්. ඒක share කරලා ඔයගොල්ලන්ගේ යාළුවෙක් ඒක join වෙලා ඔයාගේ redeem code එක ගාලා register වෙලා ඔක්කොම ඔයාගේ redeem code එක ගැව්වොත්
ඔයාට හම්බෙනවා එයා ජොයින් වුණ ගමන් හම්බෙනවා ඩයමන්ඩ් චෙස්ට් බොක්ස් එක. ඊට පස්සේ ආයි දැන් එක්ස්ට්‍රා චෙස්ට් එකක් හම්බෙනවා ඔයාට පැය 24කින් පස්සේ. ආයි ඔයාට චෙස් බොක්ස් එකක් හම්බෙනවා දවස් 7කින්, කියන්නේ සතියකින් පස්සේ. කියන්නේ එක්කෙනෙක්ගෙන් ඔයා චෙස් බොක්ස් 3ක් හම්බෙනවා සතියකින් හරියටම. කියන්නේ පැය 24න් එකයි එයා රෙජිස්ටර් වෙලා ඔය කෝඩ් එක ගාපු ගම එකයි සතියකින් එකයි. ඒ වගේම තමයි දැන් මම කියන්න යන කාරණේ තමයි වැදගත්ම එක. මෙතන වීඩියෝස් බලන්න තියෙන්නේ. දවල් බලන්න නැත්නම් මම කොහොමද දවස් දෙකකින් $10,000 වෙන්නේ කියලා. ඒක එච්චර අමාරු දෙයක් නෙමෙයි. මම දැන් කියන්න. දැන් මේ අපි ගන්න ඕන $10,000 වන්ටත් මේ වගේ බොක්ස් තමයි පුරව ගන්න ඕනේ. තියෙන දැන් මේ මෙතන බොක්ස් පොඩි ප්‍රමාණයෙන් තියෙනවා. ඕක දැන් එට උදේ වෙද්දි මට ඕක ඩබල් ට්‍රිපල් කරලා 50 100ක් ගන්න පුළුවන්. කොහොමද කරන්නේ? හරි. මෙන්න මේ ඇප් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කර ගන්න ඕනේ. ඔටෝමැටික් ස්ක්‍රෝල් කියලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට Google එකේ ඔටෝමැටික් ස්ක්‍රෝල් කියලා ගාපුවම එනවා. ඒව නැතුණු Play Store එකේ තියෙනවා. ඔයගොල්ලන්ට පින්නන්න එක මම ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. දැනටමත් මෙන්න මේක තමයි ඇප් එක. ඔයගොල්ලෝ Google එකේ ඔටෝමැටික් ස්ක්‍රෝල් APK ඩවුන්ලෝඩ් කියලා ගාපු ගමන් උඩින් මෙන්නේ APK PO කියන සයිට් එක. අනේ සයිට් එක ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගන්නකොට මම දැන් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඇප් ඇතුළට යනවා දැන්. ඇප් ඇතුළට ගියාම මෙතන ස්ටාර්ට් සර්විස් කියලා. මේකේ සෙටින්ග්ස් මුකුත් හදන්න දෙයක් නැහැ. ඔක්කොම ඒකල හදලා තියෙන ගානට අපි යනවා මේකේ ස්ටාර්ට් සර්විස් කියන ටික් එක දාන්න. ඒතකොට පර්මිෂන් ඉල්ලන ඔයගොල්ලන් ඩිවයිස් එකේ පර්මිෂන් දෙන්න. මේ අර ඇද්දි තියෙනවා මෙතන ඇප් එක වෙන්නලා ඒකේ ටික් එක ඔන් කරගන්න. ටික් එක ඔන් කරලා බෑක් යන්න. ඊට පස්සේ මෙතන ප්ලස් මාක් එකක් තියෙන එකකින් ක්ලික් ඇප්ස් එක තෝරලා දෙන්න. තෝරලා ඕකේ කරන්න. දැන් මෙතනට එනවනේ. ආවට පස්සේ ස්ටාර්ට් සර්විස් දෙන්න. හරි. දැන් ඔය යන්න ඕනේ. ඔය ක්ලික් ඇප්ස් ඇප් එකට. හරි. දැන් මේ වගේ පොඩි බාර් එකක් ඇවිල්ලා තියෙනවා. අල්තෙම පේනවනේ. බාර් එකේ අයින් එක තියාගන්න. තියාගෙන ඔයාට තියෙන්නේ කරන්න ඔයා නයිට් ටයිම් දේට වලින් කරනවා නම් ඔයාටත් හොඳයි ඒක. රෑ නිදා ගන්න කලින් හරි නැත්නම් ඔයාට දවස් පුළුවන් වෙලාවක මේක මේ බාර් එකේ තියෙනවා මේ තියෙන්නේ. පල්ලෙහාට ඇරෝ දෙකක් වගේ තියෙන්නේ මේ තියෙන්නේ. රිවයින්ඩ් කරන බටන් එක. අන්න ඒක සරක් ඔබන්න ඒ ගාන ප්ලේ වෙනවා. ප්ලේ වුණාම දැන් ඔයාට තියෙන්නේ මේක රෑ නිදා ගන්න කලින් මේක ප්ලේ කරලා හැබැයි ෆෝන් එකේ බැටරි තියෙන්න හොඳට. මොකද බැටරි වැස්සොත් ෆෝන් එක ඔෆ් වෙනවා අනිවාර්යෙන්. ඔෆ් වුණා කියලා ඔක ඩයම් බොක්ස් මොකුත් නැති වෙන්නේ නැහැ. දැන් ඔයා මේක රෑ නිදා ගන්න කලින් මේ ෆෝන් එකේ මේක ප්ලේ කරලා ෆෝන් එකේ පැත්තෙන් දැන් මේ ස්ක්‍රීන් එකේ ටච් වුණොත් නවතිනවා. දැන් මේ ස්ක්‍රීන් ටච් කරලා එක්ක නවතිනවා. ඒක නිසා ස්ක්‍රීන් එකේ ටච් වෙන්නේ නැති තැනක ටච් කරන්නත් එපා කියලා කාටත් එම තියන්න. තියලා ප්ලේ කරලා තියන්න. දැන් ඔයා මේක දැන් මෙතන තියෙන්නේ මේ තප්පර ගණන් තමයි යන්නේ මේ ඔයගොල්ලන් චෙස් බොක්ස් එකක් හම්බෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ රෑ නිදාගත් දාන්න උදේ වෙද්දී ඔයගොල්ලන්ට ජෙම් බොක්ස් අනිවාර්යෙන් 50ට වැඩියෙන් තියෙනවා. 50ට වැඩියෙන් තියෙනවා කියන අනිවාර්යෙන් ඔයාලට එතන $5ක්වත් තියෙන අඩුම. මොකද ජෙම් බොක්ස් 50ක් කියන්නේ ඒක ඇතුලේ කොයින් තියෙනවා ලක්ෂයකට වැඩියෙන් අනිවාර්යෙන් කොයින් තියෙනවා. කොයින් ලක්ෂයක් කියන්නේ ඩොලර් එකක්. දැන් ඔතන ලක්ෂ 5ක් වර කොයින් නම්බරත් එන ඩොලර් 5ක් තියෙනවා. ඒ වගේ තමයි තව කොයින් තරම් නෙමෙයිනේ. මේ තියෙන රිවෝඩ්ස් වල මේ රයිෆල් ටිකට් තියෙනවා. රයිෆල් ටිකට් වල ඔයාලට ගන්න පුළුවන්. ඔව්. එතකොට ඒ කොයින්ස් මේ චෙස් බොක්ස් ඇතුලේ තියෙනවා රයිෆල් ටිකට් එකද වෙලා ඔයාලට මෙතනින් ලක් බයි chance එකක් වගේ රයිෆල් ටිකට් එකක් ඕපන් කරලා එතෙන් ඩොලර් එක දෙක ගන්නත් පුළුවන්. ඔයාලට දවස් දෙකකින් වන්නව ගියවම නැහැ. මම හිතනවා මම වීඩියෝ මෙතන ඉවර කරනවා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ප්‍රයෝජනක් වෙන්න ඇති කියලා. එහෙම ප්‍රයෝජනක් තිබ්බනම් අනිවාර්යෙන් ඔයාලා subscribe කරන්න අපේ channel එක. ඒ වගේම subscribe button එක පැත්තේ තියෙන bell icon එක අනිවාර්යෙන් click කරලා all දෙන්න. ඔයාලට ඉස්සරහ මේ වගේ ගොඩක් වීඩියෝ මම ගේන්න බලාපොරොත්තු වෙනවා. සුබ දවසක්.